ආයිබෝන් අද ඔයගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අන්න මම අද ගෙන ආවා බොහෝ කවුරුත් ඉල්ලපු රෙසිපි එකක්. ඒ තමයි රෝස් පාන්. ඉතින් රෝස් පාන් කිව්වහම මම ඔයගොල්ලෝ කවුරුත් ආසයි රෝස් පාන් හදන්න. ඉතින් මේ රෝස් පාන් හරියට හදාගන්නේ කොහොමද කියලා තමන්ගේම ගෙදර. ඉතින් ඒක තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. ඒකට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික මම ඔයාලට පෙන්නන්නම්. මෙතන තියෙනවා මේ ස්ටෝන් ෆ්ලා, ඒ කියන්නේ ප්ලේන් ෆ්ලා මෙතන තියෙන කිලෝ එකක්. ඉතින් කිලෝ එකට මම දානවා ටේබල් ස්පූන් මේ ඩ්‍රයි ඊස්ට් එක ටේබල් ස්පූන් 3ක් දානවා. මේ කොම් කලින්ම කිරා ගත්තා. ඊළඟට ලුණු ටී ස්පූන් 2ක් දානවා. ඊළඟට මම සීනි පොඩ්ඩක් එකතු කරන මේකට ඉතින් ටේබල් ස්පූන් 2ක් තියෙනවා. ඉතින් මේ ටික ඉස්සෙල්ලා අපි අතින් පොඩ්ඩක් කවලම් කරගමු. ඒ කවලම් කරගන්නකොට ඊට පස්සේ දැන් මේක dry ingredients ටික අපි ඔක්කොම අපි එකට කවලම් කරගත්තා. ඊළඟ මෙතන තියෙනවා මම හොයාගත්තා මේ පොල් තෙල් coconut oil එක. ඉතින් එතන තියෙන ටේබල් ස්පූන් 3ක්. ඇත්තට මෙතන බටර් මාජරින් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම මේ රෝස් පාන් නිසා මේකේ නිකම් කඩේ විදියට සුවඳ එන්න ඕන නිසා මම මේකට පාවිච්චි කරන්නේ පොල් තෙල්. ඉතින් මම පොල් තෙල් මේ විදිහට එකතු කරනවා. මේ හොඳ පොල් තෙල්. ඊළඟට මට අවශ්‍ය වෙන lukewarm water. ඒ කියන්නේ රස්නේ වතුර. මෙතන උෂ්ණත්වය අංශක 35ක් 40ක් අතර තියෙන්නේ. ඉතින් මේ අත දාන්න පුළුවන් ගානට වෙන්න ඕනේ. අත පිච්චෙන ගානට එපා. ඒ දාලා අපි මේක හොඳට අනා ගන්නවා. ඊට කලිනුත් මම තව පෙන්නන්න ඕනේ මම මේ වගේ පිටි පොඩ්ඩක් ලෑස්ති කරලා තියෙනවා. අපිට අවශ්‍ය වෙනවා හදිස්සියෙන් අඩුපාඩුවක් වුණොත් ඇඩ්ජස්ට් කරගන්න. ඒක තමයි මේ පිටි පොඩ්ඩක් තියෙන්නේ. මම මේකට මේ වතුර ටික මේ විදිහට එකතු කරගන්නවා. වතුර වැඩි කරගන්න එපා. මේක හොඳට කවලම් කරගන්න. ඉතින් මේ විදිහට හොඳට මේක අනා ගන්න ඕනේ. මම හිතන්නේ මේක වතුර මානේ ඇති. ඊට පස්සේ මම මේක මේ වගේ මේ ටේබල් එක උඩ අපි දාගමු. දාගන්න ඉස්සෙල්ලා මම පිටි පොඩ්ඩක් ඉහා ගන්න ඕනේ. ඊට පස්සේ මේ මෝලිය අර මේ විදිහට දාගමු. අගින ඊට පස්සේ මේක අපි හොඳට අනන්න ඕන පිටි අවශ්‍ය ප්‍රමාණය දාලා මේක පද වෙනකම්. මේක මේ විදිහට හොඳට අනා ගන්න පිටි දාලා ඒ අවශ්‍ය ප්‍රමාණයට පිටි වැඩි කරගන්නත් එපා. මේ විදිහට ඔයාලා පේන ඇති මාන්න විදිය මේ පිටි අරගෙන ඇතුළට අනන්න ඕනේ මේ වගේ හොඳට වටේට මේක මේ කරකව තමයි ඇනින්න ඕනේ. මේක ඇත්තට විනාඩි 10ක් 15ක් අතර හොඳට ඇනින්න ඕන. ඉතින් මේකේ පදම එන්නේ තමන් අනන උනන්දුව මත. ගොඩාක් මේකට වේට් එක දාන්න එපා. සාමාන්‍ය ගානකට. ඉතින් මේ හදද්දි මේක ඉතින් ඔයගොල්ලෝ ආසාවෙන් කරන්න. ඒක තමයි මේකට මේ පදම හැදෙන්නේ. මම කියලා දෙන්නම් කොහොමද මෝලිය හැදෙන විදියට පෙන්නන්න ඔයගලට. දැන් මට පේන කොහෙවත් ඇලෙන්නේ නැහැ මේක. ඉතින් මේක දැන් හරි පදමට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තව ටිකක් මේක හොඳට නීට් කරන්න ඕන. වා. ඉතින් දැන් මේ පදම දැන් ටික ටික මේ ඇක්සිඩ් මේ හදන්නේ. අපි තව ටිකක් අපි මේ වගේ නීට් කරගමු. දැන් නම් ඩෝ එක හරියට අපි මේ විදිහට ඔයාලට පේනවනේ. මේ මැදලා බලනකොට මේ කැඩෙන්නේ නැහැ. මේ විදිහට එනවනම් දැන් almost ready. ඉතින් මම තා පොඩ්ඩක් වගේ යනවා ඊට පස්සේ දිනනවා මේක. ඉතින් මේ ඩෝ එක මම පේනවනේ මූලිය හරියටම ලෑස්තිව තියෙන්නේ. ඉතින් මම ඉදිරියට නැවත වතාවක් මම මේ ටෝල් එක දාලා ඊට පස්සේ මේ වගේ පොඩ්ඩක් පිටි පොඩ්ඩක් මේ වගේ ඩස් කරලා
මම මේක හොඳට ක්ලින් රැප් එකකින් වහලා මම තියනවා මේක පැයක් විතර මේක හොඳට පිපෙන්න. ඉතින් මේක ඔයගොල්ලෝ බලන්න ඕනේ ඔයගොල්ලන්ගේ උෂ්ණ අධික රටවල ජීවත් වෙනවා නම් ඒක ඉක්මනින්ම පිපේවි. අපි වගේ සීතල රටක ඉන්නවා නම් මීට පැයකට හෝ පැයකමාරක් පැය දෙක යන වෙලාවලුත් තියෙනවා. ඉතින් මේ වගේ දෙගුණයක් පිපෙන ප්‍රමාණය තියෙන්න ඕනේ. ඉතින් අපි එන මේක තව තියලා අපි බලමු මේක පිපුණාන් පස්සේ කොහොමද අපි බෝල් කරගන්න කියලා. දැන් ඔයගොල්ලෝ පේන ඇති මේ ඩෝ එක රෙඩි. හොඳට පිපිලා තියෙනවා. පේනවද? ඉතින් මේක අපි දැන් මේක මේ විදිහට මේ ගල්ලා ගමු. මේක හොඳට පිපිලා. දැන් අපිට තියෙන්නේ මේක බෝල කරගන්න. දැන් මම මේ මෝලිය මේ අයිමත් මේ ටේබල් එකට දාගත්තා. ඊට පස්සේ මේ අතේ හොඳට තෙල් පොඩ්ඩක් මේ විදිහට ගාගන්න. ගාගෙන ඉවර තමයි මේකේ බෝල. මම මේක ඇත්තටම ග්‍රෑම් 200 ප්‍රමාණය තමයි කඩන්නේ. මේ මගේ පුරුද්දට මම කරන්නේ ග්‍රෑම් 200ට මේ වගේ අපිට පුළුවන් බෝල කරගන්න. හේතුව මම මේක හදන්නේ ලොකු රෝස් පාන් එක. නැත්තම් පොඩි රෝස් පාන් එක හදනවා ඔයගොල්ලන්ට ග්‍රෑම් 100ත් 125ත් අතර ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ ලොකු එක හදන්නේ මේ විදිහට හදලා මෙන්න මේක තෙල් දාගත්ත තැටියකින් තියාගන්න. ඒ වගේ අපි හදමු මේකේ බෝල කීපයක්. ඔයගොල්ලෝ පේන ඇති ඔයගොල්ලෝ මේ ග්‍රෑම් 200 බෝල් මේ විදිහට ගත්තන් පස්සේ අරගෙන මෙතන හොඳට අපි අපේ තෙල් පොඩ්ඩක් දාලා මේ වගේ හොඳට බෝල් කරගන්න. බෝල් කරන කද කළ කරන්න හැ. මේ විදිහට. මේ බෝල් කරාම මේක හරියට හොඳට පැහැදිලිව තියෙන බෝල් වෙනවා. ඒක තමයි අපි කියන්නේ. තවයක් පෙන්නන්න ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මේ අතුරු දාන්න. මේ හදාගන්න ෂේප් එක. එහෙම හදාගන්න පුළුවන්. හරි. ඔයගොල්ලන්ට පහසු වෙන විදිහට බලන්න මේක කොහොමද කරගන්න කියලා. ඉතින් මේ වගේ තෙල් පොඩ්ඩක් දැන් අපි මේ බෝල කරගෙන තියෙන්නේ. ඉතින් මේක තෙල් පොඩ්ඩක් ගන්න ඊට පස්සේ උඩින් තෙල් ටිකක් ගාලි වල නැවතව තාත් මේක පැය භාගයක් පමණ මේක හොඳට ක්‍රීම් රැප් එකකින් වහලා ඔයගොල්ලන්ට තියාන්න පුළුවන්. මේක තව ටිකක් මේක පිපෙන්න. මේක පිපෙන්නත් මේ වගේ එකමාරක් විතර ප්‍රමාණ සයිස් එකට මේක පිපෙන්න ගන්න. තෙල් මේ විදිහට ගෑවම හොඳයි. මම අද ඇත්තටම ඔයගොල්ලන්ට හදන්නේ වර්ග දෙකක් තියෙනවා. දෙක එකක් මම තෝරගෙන ඉන්නේ ඔයගොල්ලන්ගේ පහසුවක. මේක අපි සාමාන්‍යයෙන් මේ රෝස් පාන් එක අපි අච්චුවේ හදනවා නම් මෙන්න මේක තමයි පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ මීට කලින් දැකලා තියෙනවද දන්නේ. මේක තමයි මේ අවශ්‍ය ප්‍රමාණයට මේක ඇත්තටම ග්‍රෑම් 100ක් තමයි මේක දාන්න පුළුවන්. ඉතින් ඒ විදිහට හදන්න පුළුවන් මේ අච්චු එකේ අච්චු රෝස් පාන් එක. නමුත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මෙන්න ඔයගොල්ලෝ ගෙදරම තියෙන මෙන්න මේ වගේ කේක් තැටි තියෙනවා. ඉතින් මෙන්න මේ කේක් තැටිය තමයි මම මේක අද හදන්නේ. ඉතින් මේක දැන් මම තෙල් ගාලා ස්ප්‍රේ කරලා තියෙන්නේ. ඉතින් මම මේක තමයි අද හදන්නේ. ඉතින් අපි බලමු කොහොමද මම හදන්නේ කියලා ඔයගොල්ලන් කියලා දෙන්න. එහෙනම් මම මේක පැත්තකින් තියනවා. මේකේ මම අද හදන්නේ මොකද හැමෝටම මේ වගේ තැටි නැති නිසා. ඉතින් බලන්න මෙන්න මේක මේ වගේ මේ හොඳට පිපිලා තියෙනවා. ඉතින් බලන්න මේ බෝල මෙතන තියෙනවා 8ක් තියෙනවා. යට හොඳට පිපිලා තියෙනවා. දැන් මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද මේක අපි හදාගන්නේ කියලා. ඉතින් බලන්න මේ බෝලේ මම අතර ගත්තා. මේ වගේ අතේ තෙල් ටිකක් දාගෙන මේක මේ විදිහට තුනී කරන්න. ඊට පස්සේ මේක හරියටම මේ විදිහට දෙකට නවගන්න. මෙන්න මෙහෙම නවන්න. නවලා ඊළඟට මේ වගේ තුනී කරන්න. ගොඩාක් තද කරන්න එපා. අපි බලන්න ඕනේ මේකේ සයිස් එකේ ප්‍රමාණය. ඒ ගාන තමයි අපි තුනී වෙන්නේ. පේන මේ දිග තමයි අපි ගන්නෙ. මෙන්න මේ විදිහට. ඒ ගද්දි මේ වගේ තෙල් ගන්න ඕනේ. හොඳට. මේක මම මෙතන ගන්නෙ මම ඇත්තටම මේ පොල් තෙල් ගන්නෙ. මේක පොල් තෙල් ගන්න. ඊට පස්සේ ඒ ගාලා එක එක මේ විදිහට තියාගන්න. මේක මෙන්න මේ විදිහට. ඔයාලට පේන ඇති. දැන් ඔයාලට මේ විදිහට තියාගන්න පුළුවන් ඊටු ටික ඔක්කොම. මේ අටම අපි මේ විදිහට තියාගන්න. තියාගන්න ගන්නවා. මේ වගේ නවා ගන්නවා. ගන්නකොටම තෙල් ටිකක් මේ විදිහට ගන්න. සමහර අයට මේකේ පුළුවන් තව තියෙන මිශ්‍රණයක් හදාගන්න. ඉතින් මම හිතන්නේ ඒක එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. මේක හොඳටම තෙල් ගෑවාන් පස්සේ මේ හොඳටම ඇති. ඊට පස්සේ දෙවෙනික මේ විදිහට තියාගන්න. මේ වගේ කෙලින් තියන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරිම ලේසි. මේ අන්තිමක මේක හදාගත්තා. හොඳට තෙල් ගන්න. ගාලා ඊට පස්සේ අන්තිමක අපි මෙතන තියාගන්න. මේ විදිහට මෙච්චරයි.
දැන් ඔයාලට පේන්නේ නැති මේ ඔක්කොම මේ බලන්න ලස්සන. ඔයගොල්ලන්ගේ මේ ඔයගොල්ලන්ට හැමෝටම තියෙනවා මේක මං හිතන්නේ නැති කෙනෙක් නෑ මේ ගෙවල් තියෙන මේ කේක් තැටි. ඒක තමයි මම මේ පාවිච්චි කරලා තියෙන්නේ රෝස් පාන් හදන්න. දැන් ඉතින් මේක නැවත වතාවක් පැය භාගයක් විතර මේ පිපෙන්න තියන්න. ඒ වගේ තෙල් ටිකක් ගාලා උඩින් දාලා පස්සේ තියෙන තැනකින් තියන්න. ඊට පස්සේ මේක නැවතත් මේ වගේ ප්‍රමාණයට මේක පිපිලෙනවා. බලන්න කොච්චර ලස්සනද කියලා මේ විදිහට. අපි මේක පැය භාගයක් විතර තියලා තියමු. මේක පිපෙන්න. මම මේක දැන් පැය භාගයක් තියලා තියෙන මේ වගේ වහලමයි තිබ්බේ උඩ වේල නිසා. බලන්න මේ තියෙන ලස්සනට පිපිලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති නේද? දැන් මේක මම oven එක දැන් මම ප්‍රී හීට් කරලා තියෙන්නේ. මේ oven එක කලින්ම දාලා තියෙන්නේ. මේක අංශක උෂ්ණත්වය 175 180ක් කියලා තියෙනවා මේක. ඉතින් අපි විනාඩි 20ක් අපි මේක බේක් කරගන්න ඕනේ. ඊට කලින් මම මේ වගේ පොල් තෙල් පොඩ්ඩක් යාන්තම් උඩින් මම මේ ගානවා. ඒකට ඒක හොඳට පාට එන්න ඕන නිසා උඩ. ඔන්න පේන්නේ නැති. මේකේ බ්‍රෂ් එකකින් යාන්තම් හිමීට වැඩි තමයි මේක කඩ කරන්නේ නැතුව ගන්න. අපි මේක අවුල් දාගන්න. මේ විදිහට එන්න දාන්න. මේ තියෙන හොඳට පොස්ලා තියෙන ගාන පේනවා ඇති. මෙතන මේ වෙන් වෙලා ඕපන් වීගෙන එනවා. ඒ කියන්නේ හොඳටම මේක හරි. ඉතින් අපි ඒක එළියට ගමු දැන්. ඉතින් අපි දැන් මේ විදිහට කේක මන් දිගාර ගන්නවා බලන්න. හොඳට මේ සින්දුවට තියෙන හැටි මේ පේන නේද? මේක දැන් අපි මේක ටෝස් කරගන්න ඕනේ. මේ ගින්දර උෂ්ණත්වය අංශක 200 විතර දාලා අපි මේක ටෝස් කරගමු. ඉතින් අපි මේ වගේ කේක ගලව ගන්න පුළුවන් මේක. මේ ලොකු සයිස් රෝස් පාන් එක. බලන්න කොච්චර ලස්සනද කියලා මේ රෝස් පාන් එක. දැන් බලන්න මේ දැන් මම මේ තැටියට දාගත්තා. දැන් මම මේක oven එකට දානවා. මේක විනාඩි 5ක් විනාඩි 10 දෙපැත්ත හොඳට රෝස් වෙන්න තියෙන්න ඕන. අපි මේක oven එකම දානවා. මේ බලන්න oven එකේ මම දැන් ටෝස්ට් කරලා ගත්තේ. මේ ද ක්‍රිස්පි කරලා තියෙනවා. බලන්න වටේ හොඳට ටෝස්ට් කරලා තියෙනවා. මේක විනාඩි 10ක් විතර ටෝස්ට් වුණා දෙපැත්ත කරගෙන. හොඳට ක්‍රිස්පි කරලා තියෙනවා. රෝස් පාන්, උණුනේ රෝස් පාන්. ඉතින් මේකට අවශ්‍ය හොඳ පොල් සම්බෝලයක් තමයි. ඔන්න බලන්න මම අද ඔයගොල්ලෝ රෝස් පාන් හැදුවා. බලන්න ඒක ඔයාලට මම ආස කරන පොල් සම්බෝලිකුත් හැදුවේ එක්කම. ඉතින් හොඳට මේ ක්‍රිස්පි එකට තියෙන රෝස් පාන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක try කරන්න. ඉතින් මම මේකට හොඳ පොල් සම්බෝලිකුත් හැදුවා. ඉතින් කාලා බලන්න පුළුවන්. ඉතින් ඔන්න මේක ඔයගොල්ලෝ try කරන්න. කිසි අමාරු නෑ. හරිම ලේසි මේක. වැඩි දින පොඩ්ඩක් කාලය ගත කරනවා. නම් කමන්නේ හදලා බලන්න. ඊතර නෑ පුළුවන් මේක හදලා බලන්න. හදලා බලලා අපිට කමෙන්ට් එකක් දාන්න කොහොමද ආවේ කියලා. නැත්නම් මේකේ ෆොටෝ එකක් එවන්න. හරි ඒත් එක්ක මොනවා හරි ගැටලු තියෙනවා නම් ඒකත් මට කියලා දෙන්න. මම කැමතියි ඔයගලන්ට ගව කරන්න. ඉතින් නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ එකක් හමුවෙන තුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.